අයිබෝන් අදත් අපි ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ ක්‍රික් මයින්ඩ් LK channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. අපි බලමු අද අපි මොකද්ද කතා කරන concept එක කියලා. ඒලවලු මතක් කරන්න ඕනි. මම මේ දවස් ටිකේ වීඩියෝ ගේන්නුන්නේ නැහැ. පොඩි අසනීප එක දෙලින්න. දැන් ඉස්සරහට දිගට වීඩියෝස් කියන බලාපොරොත්තු වෙනවා. තාමත් අපේ channel subscribe කරලා නැති කට්ටිය ඉන්න. අපේ channel subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. ඊට පස්සේ අපි අද මොකද්ද කතා කරන්නේ? අපි අද කතා කරන්නේ අලුත්ම concept එකක් ගැන. ඊට මොහොතකට ඉස්සෙල්ලා මතක් කරන්න ඕනි. මොකද්ද අපේ channel අලුතෙන්ම ආපු කෙනෙක් නම් මම මුලින්ම අපේ playlist එකට ගිහලා දැන් අපේ group එකේ ඉන්නවා මේ sport geek වලින් මේවයි සාමාන්‍ය ප්‍රමාණයක් earn කරන කට්ටිය. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ videos බලලා මේ විදියට 100 කී හරි දවසකට earn කරන්න පුළුවන්. පොඩ පියවරෙන් පියවර මේක යන්න ඕනේ මේ game එක. මේ ගාන earn කරගෙන ගිහිල්ලා ඊට පස්සේ අපි ලොකු earning වලට යන්න පුළුවන්. දැන් මුලින්ම මේ Picogos කියන දේ තියෙන්නේ. හරි Picogos නැත්නම් sport geek, job boy, rapid workers, micro workers හරිද? මේ වගේ සයිට් වල ගිහලා ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මුලින්ම වැඩ කරලා ඉන්න. ඊට පස්සේ පුළුවන් එතනින් එහාට වැට්ටික් කරන්න. දැන් මේ eBay ගැන කට්ටිය කරන්නේ eBay ගැන සම්පූර්ණ සීරීස් එකක් මම දාලා තින්නේ. මේ දවස්වල ඔයගොල්ලෝ පුළුවන් නම් ඩිරෙක්ට් එකෙන් පටන් ගන්න. මේක බලලා. ඩිරෙක්ට් එකෙන් සාමාන්‍ය සේල් යනවා මේ දවස්වල. හරිද? ඔයාලට මම මුලින්ම eBay account එකක් මම හරියට හදන්නේ. ඊට පස්සේ මොකද කරන්නේ? ඒ ටික ඔක්කොම eBay playlist එකේ මම දාලා තියෙනවා. ඒ ටික ඔයගොල්ලන්ට බලලා ඒ විදිහට වැඩ පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ මතක් කරන්න ඕනි. දැන් ඔයගොල්ලෝ අපේ playlist එක බලලා, අපේ videos බලලා, නැත්නම් online field එක පිළිබඳ වෙන තැන් වල ඉගෙනගෙන. හරිද? ඒත් ඔයගොල්ලන්ට පොඩි doubt ඇති වෙනවා. මේක මෙතනින් එහාට කොහොමද අපි කරන්නේ? අන්න ඒකට තමයි අපි ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ මෙන්න මේ opportunity එක. මොකක්ද ඒ කියලා බලමු. පේනවද පුතාලා? දැන් තියෙනව නේද 2023 online field එකෙන් සුපිරිම ගේමක් ගහන්න කියලා. මේ වීඩියෝ එකයි මෙතනින් පස්සේ තියෙන සියලුම වීඩියෝ වලයි මම description එකේ දාලා තියෙනවා මෙන්න මේ link එක. මොකද්ද මේ? join the telegram group. මේක අපේ 100% free telegram group එක. මේකට ඔයාලා join වෙලා මේ තියෙන group එක. මේකට ඔයාලා join වෙලා online field එක පිළිබඳ ඔයාට තියෙන ඕනිම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මේක අපේ එඩිෂට් කතා කරනවා. ඔයාට තියෙන ඕනිම ප්‍රශ්නයක් මේකේ අහන්න පුළුවන්. අහලා ඔයාට එතනින් එහාට ඒකට උත්තරේ දැනගෙන ඔයාට එතනින් එහාට හරි ගමනක් යන්න පුළුවන්. ඕනිම දෙයක් ගැන. වෙන මොකුල් නෙමෙයි online field එක පිළිබඳ තියෙන සියලුම ප්‍රශ්නයක්. affiliate marketing ගැනද, Fiverr ගැනද, මොනවාද micro job ගැනද ඕනිම දෙයක්. මවුලක් නැහැ. හරිද? දැන් අපි මේ playlist වල කතා කරා මුලින් ඉඳන් මොකද්ද? අපි කතා කරා කොහොමද අපි දැන් අපි print on demand ගමුකෝ. print on demand ගත්තොත් ඔයාලම shop එක හදන හැටි ඒ ටික ඔක්කොම කතා කරා. එතනින් ගියාම ඔයාලටම Fiverr එකේ ඕන නම් Fiverr එකේ kick දාන හැටි ඒ ටික ඔක්කොම කතා කරා. ඒ වගේම දැන් print on demand site එක අපි නිකන් උදාහරණයක් වශයෙන් ගමු. ඔයාලට affiliate marketing වුණත් දැන් අද කරන site එක ඔයාලට ඉතාම වැදගත් එකක්. හරිද? social media එක. අපි මේ Fiverr කරත් print on demand business එක කරත් හරිද? ඒ වගේ මොන දේ කරත් affiliate marketing කරත් ඕනි දෙයක් කරත් අපි පොඩ්ඩක් social media වල promote කරමු. ඉතින් දැන් ඔයගොල්ලන්ට කිව්වා මම අද ඉඳන් එක step by step ගේන්න බලාපොරොත්තු වෙන වීඩියෝ ටික. අද මම කතා කරන්නේ කොහොමද හොඳම social media කියන අද මම කතා කරන්නේ අලුත් දෙයක්. අපි social media වල promote කරන තරමට තමයි අපේ shop එක. අපි print on demand ගැන කියමුකෝ. අපේ shop එක promote වෙන්නේ. හරිද? අන්නේ site එක ගැන තමයි අද මම කතා කරන්නේ. මොකද්ද බලමු අපේ site එක. මෙන්න මේක තමයි site එක. මොකද්ද මේ? vk.com මේක රුසියන් සයිට් එකක්. රුසියන් සයිට් එකක් වුණාට අනිත් මිනිස්සුත් වැඩ කරන උලක් නැහැ. මේකත් ඔයාගේ Facebook වගේම සයිට් එකක්. ඔයා Facebook use කරනවනේ. Facebook ගැන ඕන කෙනෙක් දන්නවා. නැක් කෙනෙකුට Facebook account අතර පහ තියෙන කට්ටිය ඉන්නේ. ඒ වගේ තමයි මේක. මේක කියන්නේ අපිට Facebook වලින් වැඩි හරියක් අපිට පුළුවන් Facebook වල traffic එක මාකට් කරන්න. ඒ වගේම තමයි මේකත් ඒ වගේ හොඳ සයිට් එකක්. මේක වැඩි හරියක් රුසියන් කන්ට්‍රි වල කට්ටිය තමයි මේක ඉන්නේ. අනිත් කට්ටියත් ඉන්නවා. ඔයාට affiliate product එකක් නැත්නම් එතනින් ගියාම affiliate කොට ඔයගලන්ට තේරෙන එකක් නැහැ. දැන් මම affiliate marketing කරලා නැති හින්දා ඔයාලට වෙන print on demand වගේ shop එක තියෙනවා. ඔයාගේ shop එක ඔයාලට මේකේද ප්‍රොමෝට් කරන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් කරන ඉතා හොඳ සයිට් එකක් තමයි මේක. හරිද? ඔයාගේ shop එක ඔයාලට ප්‍රොමෝට් කරන්න පුළුවන්. ඒ වගේ ඔයා Fiverr affiliate කරනවා නම් ඔයා Fiverr කරනවා නම් Fiverr වල ඔයා කික් එක. ඔයාලට මොකක් හරි description එකක් දාලා මේ තියෙන chat GPT හරහා මොකක් හරි ඔයාලට description එකක් දාලා ඔයාලට මේකේ ඔයාගේ Fiverr gig එක ප්‍රොමෝට් කරන්න පුළුවන්. මේ විදිහට. මේ account එකක් හදාගන්නකොට ප්‍රධාන පියවර වල ටිකක් තියෙනවා. අපි ඊට ඉස්සෙල්ලා බලමු. දැන් ඔයාලට මම මේ social media site එකක් කියලා මේ ගෙනාවනේ. නිකන් ගෙනාවට බෑනේ. අපි බලන්න බෑ මේකට කොහොමද traffic එකක් එන්නේ කියලා. ඔයාලටත් බලන්න similar web එකට ගිහිල්ලා. ඔයාලට බලන්න similar extension එක දාගන්න නැත්නම්
සිමිලර් වෙබ් කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාට මේ සයිට් එකේ link එක copy කරලා ඔයාට බලා ගන්න පුළුවන් මේ සයිට් එකට monthly කොච්චර ප්‍රමාණයක් විසිට් කරනවද. අපි ඒකෙන් තමයි traffic එක analyze කරලා අපි බලාගන්නේ මොකද්ද අපිට මේ social media site එක promote කරොත් ඔය කොච්චර හොඳ කියලා බලාගන්න යන්නේ ඒකෙන්. සාමාන්‍යයෙන් මේ site එක global rank 16 තියෙනවා. country rank 4 කුසියෙන් මං කියවනේ. category rank 1. ඔයාලා බලාගන්න බලන්න මේ monthly visitors කියද්ද බිලියන එකක්. monthly මාසෙකට බිලියන එකක් මේ site එකට visit කරනවා. හරිද? වැඩි හරියම් විසිට් කරන්නේ මං කිය රුසියෙන් වලින්. මේ ඉතින් 82.34 රුසියෙන් වලින්. තව ඉතින් බෙලරස්, යුක්‍රේන්, ජර්මනි ඕන එකකින් විසිට් කරනවා. හරිද? ඒක ඇත්තට අවුලක් නැහැ. හරිද? ඒකින්ද සාමාන්‍යයෙන් ඔයාලට මේ සයිට් එකෙන් ඉතාලම වැඩක් ගන්න පුළුවන් සයිට් එකක් මේක. අරන් පේනවනේ. monthly බිලියනයක් විසිට් කරනවා කියන්නේ traffic එකක් තියෙන සයිට් එකක්. යන්නේ වගේ සයිට් එකක් තමයි බලන්න ඕනේ. ඔයාට දාගන්න ඕන මේ සිමිලර් වෙබ් කියන එක්ස්ටෙන්ෂන් එක. මේක දාගත්තාම ඔයාට සයිට් එකකට ගිහිල්ලා ඔයාට මේ සයිට් එකේ කොච්චර ප්‍රමාණයක් ට්‍රැෆික් එකනවද බලා ගන්න පුළුවන්. සෝෂල් මීඩියා එකක් අපි මේ සෝෂල් මීඩියා ප්‍රොමෝට් කරනවා අපි දැනගන්න ඕනේ මේ සෝෂල් මීඩියා අපි නිකන් නෝමල් එක ප්‍රොමෝට් කරලා නැහැ. අපි මාසෙකට ට්‍රැෆික් එක. ට්‍රැෆික් එක ඉන්නේ සමහර කට්ටිය දන්නේ නැහැ නේ. සමහර කට්ටිය අපේ ගෲප් එකේ මොකද ට්‍රැෆික් එක කියන්නේ. ට්‍රැෆික් එක කියන්නේ දැන් ඔයා හිතන්නකෝ අපිට ෂොප් එකක් දාලා තියෙනවා වගේ ඔයාට තියෙනවා රෙදි ඇඳුම් කඩයක්. ඔගේ ඇඳුම් කඩේන කස්ටමර්ස්ලා දාන්න. අන්න ඒ වගේ තමයි ඔන්ලයින් ෆීල්ඩ් එකේ ට්‍රැෆික් එක කියන්නේ ඔයාට එන වීක් ගන්න. ඒ කියන්නේ ඔයාට එන කස්ටමර්ස්ලා දාන බේස් එකක් විදිහට තමයි අපි මේක ට්‍රැෆික් එක කියලා හඳුන්වන්නේ. ඔන්ලයින් ෆීල්ඩ් අපිට හරි ට්‍රැෆික් එකක් ගන්න පුළුවන් නම් අපිට ඕනින් දේ සේල්ස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මාසෙකට මේ සයිට් එක බිලියන එකකට වැඩි ප්‍රමාණයක් විසිට් කරනවා. ඊට වැඩි බිලියන එකකට වැඩි ප්‍රමාණයක් කස්ටමර්ස්ලා මේ සයිට් එකට එනවා. තමයි ට්‍රැෆික් එක කියන්නේ. හරිද? ඔන්න ඒකත් මම සරලව කියලා දුන්නා. ඒතකොට ඔයාලට තේරෙනව නේද? මාසෙකට බිලියනයක් විසිට් කරන සයිට් එකකින් අපිට ගේමක් ගන්න බැරි කමක් නැහැ. ඔයාලට ඒක තේරෙනවනේ. මාසෙකට මිලියන ගාණක් විසිට් කරන සයිට් වලත් අපිට ගේමක් ගන්න පුළුවන්. මේක ඊටත් වඩා හොඳ සයිට් එකක්. මොකද්ද? මාසෙකට බිලියනයක් විසිට් කරනවා මේ සයිට් එකට. හරිද? දැන් මම සයිට් එක ඔයාලට account එකක් හදන්න හැටි කියලා දෙන්නම්. මේ වගේ සයිට් වල මුලින්ම කරන්න ඕනි. මේ වගේ සයිට් වල account එකක් හදනකොට මේ සයිට් එකට ගිහිල්ලා මම ඔයාලට ඉන්ටර්ෆේස් එක වෙන්නම්කෝ. අපි මෙතනට ගියා. මේ සයිට් එක තියෙනවා. ඔයා මුලින්ම මේ sign up කියලා තියෙනවනේ. මේ sign up කෙනෙක් ක්ලික් කරන්න ඕනේ මුලින්ම ඔයා. මේ පේනව නේද? අර Facebook එකේ ලස්සන සයිට් එකක් මේ. ඔයා මුලින්ම sign up කෙනෙක් ක්ලික් කරන මේ account එකේ සාමාන්‍යයෙන් ඔයාලට ගොඩක් යන්න තියෙන්නේ මේ phone number එක verification දීලා. මම බලයි මේක රුසියන් සයිට් එකක් කොහොමද ලංකාවේ phone number verification කරන්න කියලා. එහෙම කිසිම අවුලක් නැහැ. ඔයාලට මෙතන වගේ ලංකාවේ phone number දුන්නාම ඔයාලට මේක verification කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ නම ගහන්න වෙනවා. මේක මම නම් කියන්නේ දැන් ඔයා මේ සයිට් එක ඔයා ප්‍රයිවට් දැන් ඔයා Facebook ඔයා ප්‍රයිවට් කරාට ඔයා මේ වගේ සයිට් ඔයාගේ මූණින් ඔයා මේ ප්‍රොමෝට් කරන්නේ නැහැ නේද? ඒකින්ද මේකට හොඳම දේ තමයි ඔයා ගන්න පිටරට USA හරි රුසියන් හැම රුසියන් කමන්නේ නැහැ. රුසියන් ගර්ල් කෙනෙක් කියලා නමක් ගන්න. හරිද? දැන් USA වල USA fake name generator කියලා ගහුවාම ඔයාට එතන ඒගොල්ලන්ගේ නම් වෙනවා. ඒ කියන්නේ මේ විදිහට. මෙතෙන් පේනවා USA fake name generator කියලා මේ උඩ මේ ක්ලික් කරාම ඔයාලා මෙතන පෙන්නනවා. අට ඕන විදිහට දාන්න පුළුවන්. අපි දැන් female දෙමුකෝ. female දුන්නා. name cent එක අපි ඇමරිකන් දෙමු. country USA. එතකොට හරි. දැන් generate දුන්නාම මේ will address ඔක්කොම එනවා. මේකෙන් ඔයාට ඕනිම එකක් ගන්න පුළුවන් ඒ විදිහට. එහෙම හදලා දැම්මොත් අපිට ගොඩක් හොඳයි. එතකොට අපේ site එක වැඩ කරන්නේ ඒ විදිහටනේ. අපිට පේනව නේද? මේ කියන්නේ අපි social media දැන් අපි සාමාන්‍යයෙන් Facebook එහෙමනම් අවුලක් නැහැ. ඒවා කොහොමද අපේ නම්නේ අපි දාන්නේ. මේ වගේ පිටරට site වල අපි ලංකාවේ විදිහට වැඩ කරන රැඩිය අපි පිටරට කෙනෙක් විදිහට වැඩ කරන එකෙන් ගොඩක් හොඳ chance ගොඩක් තියෙනවා. ඒකින්ද ඔයාලට පුළුවන් මේ වගේ USM fake name generator කියලා දාලා ඔයාලට මේ රට මෙතන select කරලා ඔයාලට ඕනි රටක ඕනි විදිහට නමක් හදාගන්න පුළුවන්. තව නම් තව එකක් දෙන්න. අලුත් එකක් එනවා. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් වෙන එකක් ආවනේ. අන්න ඒ වගේ ඔයාලට ඕනි එකක් එතනින් හදාගන්න පුළුවන්. මේ නම්බර් එක දෙන්න එපා. වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා ගොඩක් වෙලාවට. එතකොට ඔයාලට ඒක වැඩ කරන්න තියෙනවා නේ මුණු. ඒක උලන්නේ ලංකාවේ නම්බර් එක දෙන්න. ඊට පස්සේ මේකේ ෆොටෝ එක ගොඩක් කට්ටිය අහනවා නේද? මේක ෆොටෝ එක අපි කරන්න ඕනි. දැන් මෙහෙමනේ. මේ සයිට් එකට අපි ආවා. ඒ කියන්නේ දැන් අපිට මේක ෆොටෝ අපිට දැන් හදන්න බෑ ෆොටෝ එක. ඒ කියන්නේ අපි මෙතන ඉමේජ් එකකට දාන්න ඕනේ USA එකේ කාගේ හරි ලස්සන ගර්ල් කෙනෙක් ඉමේජ් එකක් දාන්න. ඒක ගොඩක් හොඳයි. ඒවා ඇට්‍රැක්ටිව් වෙන ගතිය තියෙනවා. ඒක ගොඩක් හොඳයි. ඔයා ඒකට කරන්න ඕනේ. Google එකේ තියෙන ඉමේජ් එක ගන්න එපා. කොපිරයිට් හදනොත් ඔයාගේ account එකත් එක්ක සස්පෙන්ඩ් වෙලා යනවා. ඒකෙන් දුවා ගන්න ඕනේ
පික්සල් තියෙනවා, පික්සබේ තියෙනවා. මේ වගේ ගොඩක් සයිට් තියෙනවා. මේ වගේ සයිට් වල හරිද? ඔයා ගර්ල් ඉමේජ් කියලා මේ සර්ච් කරාම ඔයා ගර්ල් ඉමේජ් කියලා සර්ච් කරාම ඔයාට ගොඩක් ගර්ල් ලගේ ඉමේජ් එනවා මේ. මේ වගේ ඔයා කැමති එකක් ගන්න පුළුවන්. තව තියෙනවා ඉස්සරහට බලන්න. මේ වගේ මේක ලස්සනයි නේ මේ. මේ වගේ කැමති එකක් ඔයාට ගන්න පුළුවන්. මේ වගේ ඔන්නම සයිට් එකක් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. මේක පික්සල් තව පික්සල් ඒ වගේ සයිට් තියෙනවා. මේකට ඇවිල්ලා ඔයාට ඒ වගේ කැමති ඉමේජ් එකක් ගන්න පුළුවන්. දැන් මේ වගේ ඉමේජ් මේ පේනව නේද මේ? මොකුත් නෑ ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ. අපි මේකට ගියා. හරි. මේ ක්ලික් කරාම ෆොටෝ ඩවුන්ලෝඩ් වෙනවා. අන්න ඒ විදිහට ඔයාට ඕනි ඉමේජ් එකක් මේකෙන් ගන්න පුළුවන්. මේකෙන් අරන් ඔයාට මේ දාන්න පුළුවන්. ඔයාගේ සයිට් එකේ මේ තියෙන. ඔයා මේක හදලා account එක අර account එකේ තව ස්ටෙප් එකක් එනවා. ඔයාගේ මොකද්ද දාන්න එක කීවරයක් තියෙනවා. ඒ වාට account එකක් හදාන්න පුළුවන්. මේ ප්‍රශ්නේ නැහැ පොඩි දේවල් තියෙන්නේ. ඊට පස්සේ ඔයාට මේ වගේ ඉමේජ් එකක් දාලා ලස්සනට account එක හදාන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයාට තියෙන්නේ දන්නවනේ එතනින් හැල කරන්න ඕන වැඩි. ඒක මම කියන්න දෙන්නේ නැහැ නේ. දැන් අපි නිකන් උදාහරණයක් මම ගන්නම්කෝ. ඔයාගේ Redbubble shop එක අපි ගන්නවා. ඔයාගේ Redbubble shop එකේ ඔයාට මේ ඩිසයින් ටික හදලා මේකට දානවා. දැන් මම උදාහරණයක් වශයෙන් පෙන්නන්නම්. මම එකක් තියෙනවා පොඩ්ඩක්. දැන් උදාහරණයක් වශයෙන් බලන්න මේ කෙනෙක් හැදුවේ ගම් මේ. fashion style කියලා විතරයි තියෙන නමක් දාලා. බලන්න නිකන් වීඩියෝ එකක් දාලා දෙනවා මේ වීඩියෝ බලන්න දැන් පොඩි කාලේ දාලා 625ක් views තියෙනවා. ඔයාලට තියෙන්නේ මේ වගේ ඔයාගේ link එක. දැන් උදාහරණයක් වශයෙන් මේ පේනවා link එක. මෙතනින් ගියාම ඔයාගේ Redbubble shop එකට යන්න මේ link එකෙන් ගියාම මේ වගේ ඔයාලට තියෙන්නේ දාලා තියෙන්නේ. මේක ලස්සනට හදන්න. ඔයාලට පුළුවන් නේ. යන්න වලින් පොඩක් ලස්සනට හදලා post එකක් වුණත් මේකෙන් design මේ. අඳුන් design මේ දාලා තියෙන්නේ. මේ product මේ shop එකේ තියෙනවා කියලා ඔයාගේ shop එකේ link එක මෙතන දාලා තියෙනවා. මෙතනින් ගියාම ඔයාගේ shop එකට යන්න. පේනවද? මේ විදිහට ඔයාලට ඔයාගේ design එකක් හරි මොකක් හරි ඔයාගේ දෙයක් promote කරන්න පුළුවන්. promote කළා ඔයාලා traffic එක ඔයාගේ site එකට ඇද ගන්න පුළුවන්. දැන් මේකේ බැලුවොත් ඔයාගේ Redbubble site එකට ඔයාලට මේකේ traffic එක ඇද ගන්න පුළුවන්. ඒකට ඔයාලට sell එකක් ගන්න ඉතාලම ලේසියි. ඒ ලස්සනට මේ වගේ promote කරන්න. shop එකේ link එක දාලා ඉතින් මේ විදිහට හදන්න මේ ලස්සනට හදලා තියෙන පේනවා. design quality එකතුව ඔන්න ඔය විදිහට හදලා ඔන්න ඒ විදිහට වැඩ කරන්න පුළුවන්. මොකද මේ site එකේ විශේෂත්වය monthly බිලියන එකකට වැඩිය විසිට් කරනවා මේ site එකට. monthly බිලියන 1.4ක් විසිට් කරනවා. මේවෙන් ඔයාලා අනිවාර්යෙන් ගේමක් ගහන්න පුළුවන්. බෑ කියන්න එපා නිකම් පුරුවට. බෑ කිව්වොත් වැඩකුත් නැහැ. හරිද? මෙච්චර දේවල් දීලා ඔයාලා ගේමක් ගහන්න බැහැ වැඩක් නැහැ. ඇත්තම කියන්න බෑ. ඇයි මේ සුපිරිම site. සුපිරිම site කියන්නේ social media හරහා. ඕගොල්ලෝ තාම social media වල power එක හරියට අඳුරගන්නේ නැහැ. මේ ඉස්සරහට social media එක ගේන්න Instagram, Pinterest ඒවත් ගොඩක් හොඳයි. TikTok ඒ ටික මම ගේන්න ඉස්සරහට account හදන හැටි මම අහලා තිබ්බ කට්ටිය. මම ඒ ටිකත් ගේන්න මේකත් හදාගන්න. හරිද? අපි social media හරහා තමයි අපේ shop එක world එක. ඒ කියන්නේ customers අතරට ගෙනියන්න ඕනේ. අපි traffic එක අදින්න ඕනේ social media වලින් අපේ shop එකට. එතකොට තමයි අපේ shop එකේ අපිට selling ගන්නට දාගන්න පුළුවන්. ඒක ඔයා හිතන්න ඔයාගේ මේ account එකේ හරි base එකක් හිටියනම් ඔයා මොන link එක දැම්මත් ඒ ප්‍රමාණයක බලනවා. එතකොට ඒ ප්‍රමාණයෙන් අපි කියමු සාමාන්‍යයෙන් ඔයාට ඉන්නවා කියලා මේ account එකේ base එක සාමාන්‍යයෙන් ඔයා මේ post එකක් දැම්මාම අපි කියමුකෝ 10k visit කරනවා. 10k visit කරොත් අඩුම 2k ඒවා. හරිද? අඩුම 2k වත් ඔයාගේ shop එකට එනවා. මේ 2k වලින් අඩුම 100 දෙනෙක් වැඩි එපා. අඩුම 100 දෙනෙක්වත් ඔයාගේ product buy කරනවා. ඔන්න ඔකයි social media වල තියෙන power එක. මම මේ අඩුම ගාණ කියලා දුන්නේ. ලොකු ගාණක් තියෙනවා ඊට වඩා social media වල. social media මාර power. ඔයා නිකම්ට උදාහරණයක් අපි Pinterest account එකක් ඉස්සරහට කියලා දෙන්න. ඔයාට මිලියන එක base එකක් තියෙන Pinterest account එකක් තියනනම් තිබ්බනම් ඔයාට සල්ලි කියන්නේ නැති. මේ මේකෙද්දි සල්ලි ගන්න පුළුවන්. ආයේ සල්ලි වලින් කාටවත් වළක්වන්න බෑ. ඔයා නිදා හිටියත් ඔයාට සල්ලි හම්බයි. ඔයාගේ Pinterest account එකට හරිය traffic එකක් එනවා. ඔයා ඒකෙන් promote කරන වෙන දේවල්. ඔයා traffic එක ඒ විදිහට වෙනවා. ඔයාට දැන් මේකේ ඕන නම් තව දෙයක් කරන්න පුළුවන්. ඔයාට මේ වගේ තන් link දාන්න බෑ කියලා හිතනවා නම් කිසි මොලක් නෑ දාන්න පුළුවන්. ඔයාලා link tree account එකක්. ඒක දන්නේ නැත්නම් මට යටින් comment එකක් දාන්න මම link tree account එකක් හදන හැටි සම්පූර්ණ වීඩියෝ එක ගේන්න. ඔයාලා link tree account එක හදලා ඒ link tree account එක ඇතුළට ඔයාගේ මේ Redbubble shop එක ඔයාලා share sale කරනවා නම් ඒක, තව ඔයා Teespring කරනවා නම් ඒක. Teespring කියන්නේ මම මේ Teespring ගැන ඔයගලන්ට වීඩියෝ එකක් කරා. හරි කරා මේ photo selling නත් උරන්න පුළුවන් මේක. මේ photo selling site එකක් ඔයාලට මම කරේ Shutterstock.
ඔයාට ඒකේ link එක ගහලා මේක දාන්න පුළුවන්. ඒ වගේ ඕනි දෙයක්. හරිද? අපි ඕනි මම ප්‍රොමෝට් කරගන්න මේ T-Spin link එක කැටගරි එකක් පොඩ බලන්න. දැන් මම link tree account එක හදනකොට ඒ link tree account එක දාන්නේ නම් T-Spin එකයි Redbubble එකයි Shutterstock එකයි ඔය වගේ design ටිකක්. එතකොට ඊට පස්සේ ඒ link tree account එකේ link එක මේකට දැම්මහම ඒ link tree account එකට ගියාම ඔයාගේ shop තුනම පෙන්නනවා. ඔයාගේ හැම shop එකකටම මෙතනින් traffic එක දෙන්න පුළුවන්. ඔයගේ ලස්සන game එකක් තියෙනවා. හරිද? ඉස්සෙල්ලා try කරලා මුලදී වැඩේ කරන්න. ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මේ account එක හදලා දැන් ඔයාගේ මොකක් හරි දැන් මේක ප්‍රොමෝට් කරන්න. ඊට පස්සේ මම ගේන්නම් ඊටු ටික ප්‍රොමෝට් කරන විදිහ. ඊළඟ social media තමයි online game ගහන එකේ විශේෂයෙන් affiliate marketing වල රහස. මම affiliate marketing ගැන වීඩියෝ ටිකකුත් ගේන්නම් ඉස්සරහට. එතකම් මේ ටික මේ විදිහට කරන්න. අපි අනිවාර්යෙන් මේ මාසෙවත් අපේ ඩිසයින් එකක් නැත්නම් අපේ ෆොටෝ එකක් මොකක් හරි එකක් සෙල් කරන්න බලමු. එකක් නෙමෙයි ගොඩක්. හරිය ට්‍රැෆික් එක ආවොත් එකක් නෙමෙයි ගොඩක් සෙල් වෙනවා. මං කියන්නේ ඒක ඔයගොල්ලෝ ඕනි කෙනෙක් දන්නවා. සෝෂල් මීඩියා වල පවර් එක දන්න කෙනෙක් දන්නවා. කොහොමද සෝෂල් මීඩියා වලින් අපි ලස්සනම ගේමක් ගහන්නේ කියලා. එහෙනම් ඔයගොල්ලෝ ඒ විදිහට වැටික් කරගන්න. එහෙනම් මම අද වීඩියෝ එක නවත්තන්න බැලුවේ. ආයි දවසේ මගේ ලස්සන වටිනා වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඕගොල්ලෝ ඔක්කොම සුබ දවසක්. අපේ channel subscribe කරන්න කට්ටිය ඉන්නවා. අපේ channel subscribe කරලා bell icon all කරලා තියාගන්න. මේක වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයාලා ළඟටම වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. දැන් අපි ගියා. උත්ලා